श्री लंका बिजनेस टीवी पलम कुट मम शुभ पतनम अभिनवीन तोरा पत्करगत जनाधिपत माट इतुमगे कार्यान रटात रटे जनता वेनुविनु निसी परिधि इटु करन्न हेकियाव लभेवा ए वगे मा विश्वास करनवा अपिट यम शक्तिमत् पार्लिमेंतु तुल परु प्रतिवृद्ध देशपालन कंदवुराक निर्माण वी तिबेन बव मा हितनवा ए कंदवुरात एक्क मतवादीव क्रियाकारित्वे ए वेनस करीम सदा मेदियत्वीतु किन दैडी अधिस्थानयक् सह उवमनावक् मेम चांद प्रतिपले तुलिं पेन्नन बव ए बारगन लैसी ඒ වගේම මේ චන් මේ අපේක්ෂකයන් අපූර්ව සංකලනය සජබී නායකතුමා විසින් පොර්ට් භාණ්ඩාගාරිකතුමා යෝජනා කරනවා ඒක සාමාන්‍යයෙන් කියනවා පොර්ට්වේ සභාපතිතුමාගේ පිළ කියලා මොකද ජීඑල් පිරිස් මැතිතුමා ස්ථීර කිරීම අරන් ඒ වගේම पासल मित्र दिनेश गुणवर्धन पेरणि वामांसिक इतिहास किंग पौल किंग पेवतगेन यतुमागे योजनावीन एक्सज्जातिक पक्षी नायकतुमा योजनावीन एक निकंग पोहट्टुवे लेकम तुमागे पिलवगे हेबै लेकम तुमाट यम अवतारक वसीतिबेन भवत अपि दन्न एक तमे देशपालन එනිසා ඒ කඳුරු දෙක අතර ඡන්දයක් පැවතුණා මා අපට අනන්‍ය අපේ දේශපාලන අපේ ප්‍රතිපත්තීන් කේන්ද්‍රගත කරගෙන මා තරඟ වෙතුණා මා මේ කිසිසේත්ම වික්ෂිප්තභාවයට පත් වෙන කිසිසේත්ම අනපේක්ෂක ප්‍රතිඵලයක් ලෙස මා සලකන්නේ නැහැ මේ තමයි අද අපේ රටේ පාර්ලිමේන්තුවේ पेन्नुं करमीं तिबेन संगीतिये स्वभावे हेबे ए वगे मा विश्वास करनो मे पार्लिमेंतु तुल मे इलक्कम एतुले मे संख्या दत्त एतुले पेन्नुं करन संगीतिये नेवेयि अद सबविम महापोलुवे संगीतिये एनिसा अद किसिसेत्म कौरु हरि विश्वास करनवा नाम जनता वगे साधारण कमत्ति पिलिबिंबुवा मेम पार्लिमेंतु दिशुना केला एक मुलुमणिम मित्यावा मे पार्लिमेंतु तुल पेन्नुंकट तिबेन्ने जनतावगे कमत्ति विकृति वू पिलिबिंबुवा मतकद बगे एलिए जनतावत मे सभागर्भे ओबला अतर विशाल परस्परतावय निर्माण वीति बिन एलिए जनतावत मे सभावत अतर विशाल प्रतिरोधयक निर्माण वीति बिन हेबे मेट वडा किसुवा मे पार्लिमेंतुवे मा अपेक्षा करन्ने नै मुकद मेक अति वहाम अपि සියලුම දේශපාලන ව්‍යාපාර කණ්ඩායම් මුණ ගැහුණා. ඒ කණ්ඩායම් වලට අපේ යෝජනාව උනේ කුමක්ද? මා කිව්වා ජනාධිපති ධූරය, අග්‍රාමාත්‍ය ධූරය ඉදිරි දේශපාලන බල ව්‍යාපෘතියකට සම්බන්ධ නොවන දින දින තෝරාගමු. විටක කතානායකතුමා ඔබතුමාගේ නමද යෝජනා වුණා. අග්‍රාමාත්‍ය ධූරය සඳහා උතුරේ मंत्री वर के महितन सुमंदिर मंत्री तुमागे नम योजना ए आपे रट्ट गत है मेवेनी अर्बुद एक दी आपे रट्ट गत है कि महागु आदर्श बोट पत्कर गत है क्यों तिबुना मा गरुकिरी मा खटिर की अन्नोना गरुराव फकी मंत्री वर ए तुमाते का पे साकच्चा हुई दे तुमा इदिरी पत्करा मे तनतुरु देख मे पार्लिमेंटी नियोजने करना कांतावान देख कट लबा दी मुकद मेवनी अर्बुदेक दि हर
मेरठे मेवनी आदर्शमत वगकीम सहित अवस्था व कपट पोदू महाचंद दि निर्माण कर गण अपि दान्नो मेवनी अर्बुद एक दि अपिट जनाधिपति दूरे सा अग्रमात्य दूरे अनागत देशपालन अरमुनक नोमेति सह इमतनतुरु एक्तनतुरु उत्तरे नियोजने करन देमल मंत्रीवरेकुट लबा दिय हकी नाम कोहमद रट तुल मे सभा पिलिबंद हेदेन गौरव सा विश्वास इवगेम राव फकीम मंत्री तुमा योजना करप मेम तनतुरु देख साधा कांता वंदे दिने तोरागत हकी वति बुना नाम अपि पक्षपाती योजना ए मुनतरं आदर्श बोट मेरट पत्वी विदे अन्ने एवेनी अनागत बलव्यापृतियक संबंध नुविन आंडुवक ए देदेना इहल तनतुरु देक अनागत बलव्यापृतियक संबंध नुविनवा नम ए हेदेना आंडु एतुले अमात्य दुरुसा वगकीम बारगन सूदानम बावत प्रकाश करा हेबै एके कोंदेसियक् तिबुना एक यम केटी कालेकट पमनक् वलंगु विय युतुयि किया मास हयक् हो अपिट साकच्छा करगत हेकि कालयक् ඒ අප විසින් එවැනි යෝජනාවක් කරන්න අද රටේම කියන්නේ කුමක්ද රට විශාල ව්‍යසනයකට පත් වී තිබෙනවා පෝලිම් වල මිනිස්සු මියදෙමින් තිබෙනවා දරුවන්ට කිරිපිටි දෙකක් නොමැති වීමේ අර්බුදයකට මුහුණ දෙමින් තිබෙනවා ගොවියන් තමන්ගේ නාටු කුඹුරු දිහා බලාගෙන හූල්ලමින් ඉන්නවා දීවරයන් තමන්ගේ වැල්ලට කොට ගැසෙන ලද බෝට්ටු දිහා බලාගෙන පනස්සල්ලෙන් ජීවත් වෙනවා තරුණ පරම්පරාව තමගේ අනාගත පිළිමද විශාල අපේක්ෂා බංගත්වයකට පත් වී තිබෙනවා දුවා දරුවන් තමගේ අධ්‍යාපනයට කවර අනාගතයක් උරුම වේවිද කියලා විශාල කඩාවැටීමකට භාජන වී තිබෙනවා අන්න එවැනි අවස්ථාවකදී මේ පාර්ලිමේන්තුවට මහඟු අවස්ථාවක් නිර්මාණය වුණා උඩ තනතුරු දෙක අනාගත බලව්‍යාපෘතියක් නොමැති සහ ඒකාබද්ධ කැබිනට් මණ්ඩලයක් කරා කෙටි කාලයකට මේ රට පාලනය කරන්න. ඒ යෝජනාව තමයි අපේ යෝජනාව බවට පත් වුනේ. හැබැයි යෝජනාවේ ගැබ්බිය තිබුණා ගරු කතානායක තුමනි කරුණු දෙකක්. එකක් තමයි එම යෝජනාව යථාර්ථයක් බවට පත් වෙන්නේ නම් කැබිනට් මණ්ඩලය අමාත්‍ය දුර 10කට පමණ සීමා විය යුතු කියන ස්ථාවරයක් අපි හිටියා. මා හිතනවා අමාත්‍ය දුර 10ට අදාළ අමාත්‍ය දුර සුමන්දිරන් ගරු මන්ත්‍රීතුමා විසින් සකස් කරලා තිබුණා. ඒ වගේම ඒ කාලේ සීමා වීතිකන යෝජනාව කපේ තිබුණා. අන්නෙම මූලික හරයම තමයි එම යෝජනාව පරාජයට පත් වෙන්න හේතු වෙන්නේ. මේ සම යෝජනාව පරාජයට පත් වුණා. එම යෝජනාව පරාජයට පත් වුණාට පසුව අපි මේ ඇති වී තිබෙන තත්වයෙන් ලබාගත හැකි මහඟු ප්‍රතිඵල මහඟු ආදර්ශයන් මහඟු මැදිහත්වීම් මේ පාර්ලිමේන්තුව තුළින් උත්පාදනය කරගන්න උත්සාහ කරා. අපිකට අසාර්ථකුණා අසාර්ථකුණාට පස්සේ අපේ ප්‍රතිපත්ති අපේ අනන්‍යතාවය අපේ උවමනාව අපේ වැඩපිළිවෙල මත පදනම්ව මා අපේක්ෂකයෙකුට ඉදිරිපත් වුණා මා අපේක්ෂකයෙකුට ඉදිරිපත් වෙන විටම මා දන්නවා මේ තමයි මාහට හිමි වෙන ප්‍රතිඵලය කියලා ඒක කිසිසේත්ම වික්ෂිප්තභාවයටපත් වෙන ප්‍රතිඵලයක් නොවෙනි ආයක දන්න හැබැයි මොකද්ද අද අපිට ඇති වී තිබෙන්නේ මෙතන මහත් ආන්දෝලනයට තුඩු දෙන බොහෝ සිදුවීම් මේ සභාගර්භය ඇතුලේ සිදු වී තිබෙනවා සාමාන්‍යයෙන් ගත්තාම මා දැක්කා ඩලස් සලහ පෙරම ගරු මන්ත්‍රීතුමාගේ පිළ හැටියට දෙමළ ජාතික සම්දානයේ ප්‍රකාශිත පාවට පත් වෙනවා ස්වාධීන වූ පක්ෂ 10ක් ප්‍රකාශිත කරන ස්වාධීන වූ තව කණ්ඩායමක් ප්‍රකාශ කරන ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ප්‍රකාශිත පත් කරන සජබය ප්‍රකාශිත පත් කරන බැලුවාම කණ්ඩායම් ප්‍රමාණයම 113 ඉක්මවා යන්න පුළුවන් කියලා මට හිතුණා. හැබැයි ඒ ප්‍රකාශිත පත් වූ දේ ඇතුලේ සැබවින් මේ සමාජිකයන් එම කණ්ඩායම් එම තීන්දුවල රැඳෙනවාද? එම තීන්දුවල නොරැඳෙන්නේ ප්‍රතිපත්තීමේ කරුණු මත විතරක්ද? මා විශ්වාස කරනවා එම තීන්දුව තීරණවල නොරැඳෙන්නේ ප්‍රතිපත්තීමේ සාධක පමණක් මත නොවේ මේ පාර්ලිමේන්තු ඉතිහාසය අපි ඇතිතරම් දැක තිබෙනවා ඉතාමත් තීරණාත්මක අවස්ථාවන් හිදී
පාර්ලිමේන්තේ 3න් 2ක් අවස්තු අවස්ථාවන් හිදී මට මතකයි 18 වෙනි සංශෝධන අවස්ථාවේදී දින 52ක කුමන්ත්‍රණ අවස්ථාවේදී ඒ වගේම පහුගිය 20 වෙනි සංශෝධන සම්මත කරගන්න අවස්ථාවේදී අපි ඕන තරම් මන්ත්‍රීවරු එහෙට මෙහෙට අලවි වුණු ඉතිහාසයක් මේ පාර්ලිමේන්තුවට තිබෙනවා මන්ත්‍රීවරු විකිණෙනවා හරියට ගම්වල තේක ගහට වට අඩි ගන්න කියනෝ වගේ ඇඟ අණුව විකිණෙනවා මම හිතන මේකත් එහෙමයි ඒකත් එහෙමයි කාට හරි නෑ කියන්න පුළුවන් නෑ කියන එකත් මම බාර ගන්නවා හරි මේක මගේ අදහස මේක මගේ අදහස මේක මගේ අදහස හරි හරි කරුණාකර නිස්සද්ද වෙන්න ගරු මන්ත්‍ර ගරු කතානායකතුමනි කරුණාකර නිස්සද්ද වෙන්න මන්ත්‍රීවරයා මා දන්නවා මෙහෙම කලබල වෙන බවක් දන්නවා නමුත් මේ කරුණ මේ කරුණ ගරු කතානායකතුමනි මෙතන කියන්න නැත්තම් කොතනද කියන්නේ මේක ගමට ගිහිල්ලා මන්සන්දියට ගිහිල්ලා කියලා වැඩක් නැහැ මේ ඇගේ මූණටම මේක ප්‍රකාශනපත් කළ යුතුයි එවැනි අසිෂ්ඨභාවයට පත් වෙන පාර්ලිමේන්තුවක් මේක මා කියන්නේ ඉතිහාසය ඉතිහාසය එවැනි අසිෂ්ඨභාවයට මේ පාර්ලිමේන්තුව පත් වී තිබෙනවා එවැනි අසිෂ්ඨ මිනිසුන්ගෙන් මේ පාර්ලිමේන්තුව පිරී තිබෙනවා ඒ අසිෂ්ඨභාවයේ පිළිබිඹුන් මෙම මැතිවරණයේ සිදු නොවුණාය කියලා මා විශ්වාස කරන්නේ නැත ඒක ගරු කතානායකතුමනි මා සනිටුවන් කරන්නේ අන් කවරක්වත් නිසා නෙවෙයි ඒක ඉතිහාසයට ඇතුළත් වූ කරුණක් ලෙස මා පිළිගන්න නිසා කවුරු හරි ප්‍රතික්ෂේප කරන්න ඒක මගේ අදහස ඒක මක් කිසිසේත්ම ප්‍රතික්ෂේප කරන්න නැති අදහසක් මා පිළිගන්න අදහස ඒ වගේම අවසන් වශයෙන් ගරු කතානායකතුමනි මා කියන්නේ අද මේ පාර්ලිමේන්තුව තව දුරටත් මේ ජනතාවගේ කැමැත්තේ සාධාරණ පිළිඹුවක් නෙවෙයි මේ ජනතාව හිතන මිදිය මේ ජනතාව කැමැත්ත මේ රටේ ජනතාවගේ මතයන්ගේ සාධාරණ පිළිඹුවක් මේ පාර්ලිමේන්තුව නියෝජනය කරන්නේ නැහැ මේ පාර්ලිමේන්තුව තුල තිබෙන්නේ ජනතාවගේ කැමැත්තේ විකෘති පිළිඹුවක් ඒ නිසා මා හිතන්නේ නැහැ මේ පාර්ලිමේන්තුව ඇතුලේ ගොඩනගෙන කවර වර්ගයේ හෝ ආණ්ඩුවකට සුජාතභාවයක් තියෙවි කියලා දීර්ඝ කාලයක් මේ රට පාලනය කරන්න ඒ නිසා ඉතා වේගෙන් නව ජනවරමකට අවස්ථාවක් ලබා දී යුතුයි කියන ස්ථාවරයේදී මා නතර වෙනවා භූමි ස්තුති ගරු කතානායක ශ්‍රී ලංකා Business TV